අද ඉතින් ටිකක් විශේෂ ගමනක් යන්නේ. මම මේ ෆස්ට් ටයිම් තමයි මේ විදියට බුක් ලොන්ච් එකකට යන්නේ. මීට කලින් මට අවස්ථා කීපයකදීම ඉන්විටේෂන් ලැබුණා බුක් ලොන්ච් වල. ඒ වුණාට මට යන්න අවස්ථාවක් වුණේ නැහැ එක එක වැඩ නිසා. කොහොම හරි අද යන්නේ චූටි බබෙක්ගේ බුක් ලොන්ච් එකකට. ඉතින් ඒක නිසා මට දැන් හිතා ගන්න බෑ මොකද්ද මම අරගෙන යන්නේ කියලා. ඒ කියන්නේ සම ටික වැඩි හිටි කෙනෙක්ගෙන අපිට ෆ්ලවර් බොකේ එකක් ඒ වගේ දෙයක් අරගෙන යන්න පුළුවනි. ඉතින් ඒක නිසා මම කෝකරත් මගේ එකසින් කෙනෙක් ඉන්නවා බුද්ධිකා බේසඳර කියලා. ඔයගොල්ලෝ ගිහිල්ලා බලන්න ලස්සනට කතා පොත් ලියන මං කියන්නේ මාර පොත් ලියන ලස්සනට පොත් ලියන්න පුළුවන් අක්කි කෙනෙක්. ඉතින් ගොඩාක් දෙනෙක් ඒව දන්නවා. මම අමුතුවෙන් කියන්න ඕනේ නැහැ. අක්කිට මම මෙසේජ් එකක් දාපු ගමන් මට රිප්ලයි කරලා තිබුණා චූටි බබෙක්ගේ නම් පොඩි අය ආස විදිහක් අරන් යන්න නම් එහෙමනම් කියලා. ඉතින් මම කියපු ගමන් ගිහලා කූල් පෑන්ට් එකට මට ලස්සන බෑග් එකක් හම්බුණා කියුට. ඉතින් ඒක නිසා මේ බෑග් එකත් අරගෙන මේ විදිය දැන් බුක් ලොන්ච් එකට ගියා. හොඳම වැඩේ කියන්නේ බුක් ලොන්ච් එක තිබුණේ මේ දවස්වල ඔයගොල්ලෝ දන්නවනේ බුක් ෆෙයාර් එක තියෙනවා. ඉතින් බුක් ෆෙයාර් එක තියෙන සිරිමාව බණ්ඩාරනායක ගොඩනැගිලි ඉස්සරහා තියෙන මෙන්න මේ ස්ථානයේ තමයි තිබුණේ. ඉතින් කොහොම හරි වාහනේ පාක් කරන්නත් බෑ. ඉතින් අපි ISL එක හරියේ වාහනේ පාක් කළා පයිමාව මොකද ත්‍රී වීලර්වත් නවත්තන්නේ නැහැ කතා කරාට. ඉතින් කොහොම හරි චුට්ටක් පරක් වුණත් අපි කොහොම හරි එතනට ආවා අන්තිමට මෙන්න මේ විදියට. ඉතින් වැඩේ පටන් අරගෙන ටිකක් වෙලා ගිහිල්ලා රිතු මලිස බබාගේ හොලිඩේ ඔන් අර්ත් කියන බුක් එක තමයි එදා මේ විදියට එලි දැක්වෙන්නේ. ඉතින් මේ ඉන්නේ බබා. ඉතින් කොහොම හරි අපි මේ විදියට බුක් ලොන්ච් එකට සහභාගී වෙලා කොහොම හරි එදා බුක් ෆෙයාර් එකක් තිබුණා. ඉතින් අපිට බුක් ෆෙයාර් එකට යන්න උනේ නැහැ කලින්. ඒක නිසා අපි මේ වැඩ ඉවර වුණාට පස්සේ බුක් ෆෙයාර් එකටත් ගිහිල්ලා මෙමුයි කියලා හිතාගත්ත අපි දෙන්නත් එක්ක. ඉතින් කොහොම හරි පේනව නේද සෙනග අම්මෝ මන් දන්නේ මාරම සෙනගක්. ඉතින් කොහොම හරි අපි දෙන්නත් ගිහිල්ලා අපේ බබාලටත් පොත් අවශ්‍යයි කිව්ව. ඉතින් ගොඩාක් අරගෙන යන්න බෑ. මොකද උසයි යන්න අමාරුයි. ඉතින් අපිට පුළුවන් විදියට අපි ගත්තා. මොකද අපේ පොඩි අය සෑහෙන කොමික් බුක්ස් ඕම ඒවට කැමති. ඉතින් ඒක නිසා යාලා කැමති විදිය පොත් ටිකක් අරගත්තා. අරගෙන ගෙදර ආවට පස්සේ තමයි දන්නේ ගොඩක් පොත් අපේ නිතු අකි බබා ස්කූල් ලයිබ්‍රරි එකෙන් කියවලා තියෙනවා. ඉතින් කමක් නැහැ නංගිලට මල්ලිලට කියවන්න පුළුවන් කියලා ඒ ටිකක් තියාගත්තා. ඉතින් අපි කොහොමද ත්‍රිවිල් එකක් අරගෙන ඊට පස්සේ වෙහිකල් එක ගාවට ගිහිල්ලා ගෙදර ගියා. ඉතින් පේනවා නේද සෙනක රෑ කියලා වෙනසක් නැහැ. සෙනක පිරීලා. ඕන ඉතින් අද අපේ පොඩු පස්සෙනාට මාර පනිෂ්මන්ට් එකක් තමයි හම්බුනේ. ඇත්තටම කිව්වොත් හම්බුණා නෙවෙයි බලෙන් ඉල්ලගත්තා. හඳේ අපි දෙන්නත් එක්ක හවසට චුට්ටක් ජොගින් යන්න කියලා ලෑස්ති වුණා. ඉතින් මේ පස්සෙනාටත් එන්න ඕනි කිව්වා අපිත් එක්ක මං. දැන් ඕක ගියාට පස්සේ මග නතර වෙන්න බෑ. වටේ රවුම ගිහිල්ලා ඉවර වෙනකම්ම යන්න ඕනේ. නෑ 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 කමන්නේ අපිත් එනවා කියලා. ඉතින් කට්ටියම දැන් යන්න ඕනේ කියලා පොරේ. ඉතින් කොහොම හරි කට්ටියම ලෑස්ති වුණා. මේ අපි ඉතින් ගෙදර ගාව ඉඳන් විනාඩි 3-4 දුර තියෙන කිඹුලාවල මේ ජොගින් ට්‍රැක් එකට. ඉතින් අපි දෙතෙන්ට ආවා. මේක ඔයගොල්ලෝ ගියපු අය නම් දන්නවා. මෙතන පටන් ගත්තාම වටේ රවුම යන්න. ඉතින් ආයෙ නතර වෙලා ආපහු හැරිලා යන්න බෑනේ. කෙලිම වටේ යන්න ඕනේ. අනිත් තුන් දෙනා නම් දැන් දුව යනවා. ඒ උනාට සුදුටයි කෙනුටයි හරි අමාරුයි දැන්. පේනවනේ. ඉතින් කොහොම හරි කෙනුව වඩාගෙන ගිහලා අපේ හස්බන්ඩ්ගේ මං හිතන්නේ අතත් රිදෙනවා. මේ අන්තිම හරිය මමත් චුට්ටක් වඩාගෙන ගියා. ඉතින් පේනවනේ ඇත්තටම ණය වෙනවා. ඒ කියන්නේ සමනින් පැය භාගයකට වැඩි යනවා මම හිතන්නේ මේක එක වටයක් යන්න ගියාම. ඉතින් කච්චි මේඩියට අපි එකේ තව පොඩක් කොහේ හරි ඇවිදලා යමු කියලා හිතලා ඉතින් BMI සීච් එක පැත්තට ආවා. ඉතින් දන්නවනේ මේ පැත්තට ආපු ගමන් අපේ අයට දැන් බුක් ෆෙයාර් යන්න ඕනේ කිය චුරු ගානවා. දැන් ඊට කලින් දවසෙත් අපි දෙන්න අර බුක් ලොන්ච් එකකට ගිහිල්ලා පොත් ටිකක් අරගෙන ආවේ මෙයාලට. ඒ වුණාට දැන් මෙයාලට ගිහිල්ලා තෝරගන්න ඕනලු. අක්කට මෙයා කැමති පොත් තිබුණේ නෑලු. එයාගේ ගෙනාපු ඔක්කොම කියවලලු. මේ ඉතින් පොඩි පොඩි කතන්දර. ඒක නිසා ඉතින් පස්සේ නාම අරගෙන බුක් ෆෙයාර් එකට ආවා. ඇත්තටම ආවා කිව්වට මේ ලැජ්ජයි හොඳේ දාඩියක් දාගෙන කට්ටියම අරනියා. සතු ටිකක් වගේ පේනවනේ. ඊට පස්සේ ඉතින් ආපු ගමම මේගොල්ලොන්ට ඉතින් බඩගිනි. ඉතින් කොහෙ ගියත් එහෙමනේ පොඩි අය එහෙමයි. එළියට බැස්ස තැන ඉඳන් බඩගිනින් ඉතින් ඔන්න ආපු ගමන් මෙතන මේ නූඩල්ස් ඉතින් අරන් දුන්න. දැන් මේවා කන්න හොඳ නෑ. මේවා කියන්නේ ඉතින් ඉතින් හැමදාම කනවනේ මේ ඉතින් මේ වගේ වෙලාවකට හරි ඉතින් ඒගොල්ලෝ අසත යන්නේ ඉතින් අරන් දුන්නා. ඉතින් පස්සේ එතන තව මොනවද නෙස්ට් මෝල් මේවා තිබුණා. නෙස්ට් මෝල් නෙමෙයි වීවනේ. ඒවත් ඔන්න බිව්වා. ඊට පස්සේ තව මොන ඩ්‍රින්ක්ස් වගේක් තිබුණා. ඒවත් ඕනේ ඒකේ පාරේ ඒත් ටිකක් අරගෙන කොහොම හරි කාලා බීලා කට්ටිය මේ මොකද මේක 9 ගානට වහනවා. මේ ටක් ගාලා ඉතින් ඉවර කරගෙන යන් කිව්වා. මොකද පැයක් වගේ තිබුණේ අපිට මේ ඇතුළට ගිහිල්ලා බඩු ගන්න. ඉතින් මුලින්ම ගියා මට මම හොය හිටපු පොතක් තිබුණා මේ මංජුල සේනාරත්නගේ
ඩිස්පියරනේ ඩිස්පයිර අනිවන්තා කොහරි මට දැන් ඕක කලින් දවසේ ගියත් ගන්න බැරි වුණා. ඒක නිසා මියුසියස් මේ ස්ටෝල් එක හොයාගෙනම ගියා. ගිහලා මුලින්ම මම කරේ මගේ පොත අරගත්තා. ඊට පස්සේ ඉතින් ඉංග්‍රීසි පොත් ඔක්කොම මගේ තිබුණේ සිරිමාවෝ හෝල් එක ඇතුලේ. ඉතින් ඒක ඊට පස්සේ මේගොල්ලොත් එක්කගෙන ගියා. ගිහිල්ලා එයාලා කැමති පොත් වලින් ගන්න කිව්වා. ඉතින් ඇත්තටම මේගොල්ලෝ ගොඩක් කොමික් බුක්ස් කියවන්න කැමති. ඉතින් ඒක මන් දන්නේ නැහැ. ටිකක් අර ඉමේජස් එක තියෙන මේක නම් චූටිට ගත්තේ අපි. ආසයික ඉතින් පොත් පොඩි වැඩිලු. මෙයාලා කියනවා මේ පොත් පොඩි. අපේ අක්කියම පැයෙන් දෙකෙන් පොත් කියවලා ඉවර කරනවා මන් දන්නේ. ඊට පස්සේ චුරු ගන්නවා මේ පොත ඉවරයි පොත් පොඩි වැඩි කීක. ඉතින් ඊට වඩා පොත් ඉතින් ලොකු ඒවා අපිට එහෙම නැහැනේ. ඉතින් මේ තියෙන සයිසස් වලින් එපැයි ගන්න. කොහොම හරි ඕන තිබිච්ච ටික අරගෙන ආවා. ඉතින් මෙතන මම ඔයාලට පෙන්නන්නම් මේ ගෙනාව පොත් වලින් කීපයක්. ගෙනාව පෙළේ ඉඳන් කට්ටියගේ වැඩි ඉතින් ඕක කියව ඉන්නවා. මේ හරි ආසයි. ඇත්තටම පොත් කියවන එක හරි ආසයි. ඒගොල්ලෝ මමත් ආසයි පොත් කියවන ඒකත් වෙන්නේ නැති හේතුව. අනිත් අය නම් එයාලගේ පොත් අනින් කියවන ඒ උනට සුදුවට සමහර වචන තාම කියව ගන්න අමාරු. එයා තාම චූටිනේ. ඉතින් ඒ වුණාම උදේ ඉඳන් මම ළඟ වාඩි වෙලා දැන් මේ කතා කියනවා. එයා දන්න වචන එයා කියනවා. නොදන්න වචන ටික මම කියනවා ළඟ ඉඳගෙන. ඉතින් අනිත් දේ මට ඊයේ ගොඩක් අයව හම්බුණා අපේ ඉස්කෝලේ අක්කලා. ඒ වගේම මට අපේ ෆැමිලි එකට ආදරය කරන ඔයාලව ඉතින් වඩ පොඩක් ලැජ්ජයිත් වගේ හොඳේ දාඩිය දාගෙන එහෙම අර සත්තු ටිකක් වගේ හිටපු නිසා ඒ වුණාට ඉතින් මට සතුටුයි කියන්නේ ඒක දුවෙක් ඇවිල්ලා මං හිතන්නේ O levels වගේ. ඉතින් එයා කියන එයා ස්ටඩීස් කරලා ෆ්‍රී ටයිම් එකට කරන්නේ ලෙෂර් ටයිම් එකට අපේ වීඩියෝස් බලනවා. හරි ආසයි ආන්ටි වීඩියෝස් බලන්න. මම මාර විදියට මොටිවේට් වෙනවා. ඉතින් එහෙම කිව්වහම අහන්න ලැබෙන එකත් හරි සතුටුයි. ඉතින් මේක මට සාමාන්‍යයෙන් ගොඩක් වෙලාවට වෙන දෙයක්. මම ඕගොල්ලන්ටත් මෙහෙමද කියලා පොඩ්ඩක් බලන්නකො. අපි සාමාන්‍යයෙන් තැනකට ලස්සනට පිළිවෙලට ඇඳගෙන ගියාම ඉතින් අපි කවුරුත් එහෙම දන්නේ නැහැ, අඳුරන්නේ නැහැ. එහෙම කිසි වෙනසක් නැහැ. උනාට අපි කොහෙට හරි යන්නකො බලන්න සත්තු වගේ ඔහේ පිස්සු වගේ ටිකක් ඉතින් හැමෝම දැකලා කතා කරනවා. ඉතින් ඒක ඉතින් මං හිතන්නේ ගෙදරකට වුණත් එහෙම අස් කරලා පිළිවෙලට තිරන කවුරුත් නැහැ. අර යක්කු නටපු අපාය වගේ තිරනකොට ඔන්න හැමෝම එනවා ගෙදරට. හරි ඉතින් එහෙනම් කියන්නකෝ බලන්න ඔයාලත් බුක් ෆෙයා ගියාද? කොහොමද බුක් ෆෙයා එක්ස්පීරියන්ස් කියලා?